Hello guys, ඔන්න ඉතින් අද සාදරයෙන් පිළිගන්නවා ශානක ටෙක් YouTube channel එකට. thumbnail දකින්න ඇති මොකද්ද ගෙනල්ලා තියෙන වීඩියෝ එක කියලා. රුපියල් 70,000ක් ගාණක් කොහොමද මේ ඉක්මනට හොයාගන්නේ කියලා. මේක කරන්න තියෙන්නේ මෙහෙමයි. දැන් ඔයාලා කලින් වීඩියෝ එකක් ගෙනාවා රුපියල් 55,000ක් හොයන්නේ කොහොමද කියලා. ඒකේ ඒක 55,000 අරන් තිබ්බ පස් දෙනෙක් විතර අරන් තිබ්බා. එතකොට දැන් තමයි මේ වීඩියෝ එක ට්‍රෙන්ඩින් යන්නේ. මේ කට්ටිය ඒක තමයි දැන් තමයි බලන්නේ. මං ඒ හින්දා ඒ වීඩියෝ එකටත් මේ ලින්ක් එක ඒකේ යටින් දානවා. එතකොට දැන් මේක කරන්න තියෙන්නේ මෙහෙමයි. මේ ඔයාලා ඉස්සෙල්ලාම මේ මං පල්ලෙහා ලින්ක් එක දානවා. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ගෲප් එකක් තියෙනවා. ඒ ගෲප් එකට ජොයින් වෙන්න ඕනේ. ජොයින් වුණාට පස්සේ ඒ ගෲප් එකට 180ක්, ඒ කියන්නේ කට්ටිය 180ක්, මෙම්බර්ස්ලා 180ක් ජොයින් කරන්න ඕනේ. ඒක ඇත්තටම පොඩි ගාණක් නේ. 180ක් ජොයින් කරන්න විතරයි තියෙන්නේ. ඔයාලට ඩොලර් 230ක් හම්බ වෙනවා. මේකට දවස් 7ක කාලයක් තියෙනවා. ඒ කියන්නේ 8 වෙනිදා දවල් 12 වෙද්දි තමයි මේක ඉවර වෙන්නේ. එතකොට ඔයාලට ඒකට 180ක් ජොයින් කරන්න ඩොලර් 230ක්, ඒ කියන්නේ ලංකාවේ මුදලින් ගත්තොත් රුපියල් 70,000ක් ගාණක් වගේ ඔයාලට හම්බ වෙනවා. ඔයාලට මේක බැංක් හෝ ක්‍රිප්ටෝ වොලට් ඕන එකට ගන්න පුළුවන්. මේක ඇත්තටම අනිවාර්යෙන් දෙනවා. මොකද කලින් තිබ්බ ගිව් එකෙත් රුපියල් 55,000 දීලා තිබ්බා. එතකොට මේකත් අනිවාර්යෙන් දෙනවා. ඒ හින්දා මං ඒකේ පල්ලෙහා ලින්ක් එක දාන්නම්. ඒකෙන් ගිහිල්ලා ඔයාලා ජොයින් වෙලා ඒක හරියට කරගන්න. එතකොට ඒකේ ඔයාලා ඒකට ජොයින් වුණාට පස්සේ ඒකේ තියෙනවා මේ ඒ මැසේජ් එකේ තියෙනවා එයාලා කනෙක්ට් මේ කන්ටැක්ට් කරගන්න තියෙනවා. කන්ටැක්ට් කරගෙන ඔයාලා ලින්ක් එක ඉල්ල ගන්න ඕන. ඔයාලා ලින්ක් එක ඉල්ලගෙන ඊට පස්සේ ඒක ෂෙයා කරන්න තමයි තියෙන්නේ. එච්චරයි තියෙන්නේ. ඊට පස්සේ 180 ජොයින් කරාට පස්සේ ඔයාලට ඩොලර් 230ක්, ඒ කියන්නේ රුපියල් 70,000ක් ගන්න පුළුවන්. එහෙනම් හැමෝම අනිවාර්යෙන් කරගන්න. ඔයාලට ගොඩක් කලින්ම මම මේක අරන් ආව වීඩියෝ එක. මම ලින්ක් එක පල්ලෙහාන් දාලා දෙනවා. ලින්ක් එකෙන් මෙහෙනම් යන්න. ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් තියන් ඉන්න.